ආරාධනාව පරිදි ඔබ අද මේ මොහොත හා සම්බන්ධ වෙන්නේ ඔබේ ජීවිතයේ වැදගත්ම දවසක් කියලා ඔබම හිතන්නේ කල්පනා කරන්නට ඇති. අද ඒ සීනේ සැබෑ කරගන්න ඔබට අත්ලක් වෙයි මේ පුහුණු වැඩසටහන. එසේනම් අපි සියල්ලටම පෙර අපිට මේ සියලු දේ සාර්ථක කරගන්නට අපේ ආගමේ බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි තියම්පි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි පදං සමාදියාමි චාචාර වේරමණී සික්ඛාපදං සමාදියාපදං සමාදියාමි ඉසරණේන ඒ තනියම කරගන්නට බැරි ප්‍රශ්නවලට ගැටලු වලට අද විසඳුම් ලබා දෙන්නටයි සූදානම් වෙන්නේ. අපේ කටයුතු ආරම්භ කිරීමට නම් අපි සම්ප්‍රදායට කවදත් මුල් තැන පදාර අපේ මැද්දකන්ද පරමානන්දාරාම විහාරවාසී රත්නශ්‍රී ගරු ස්වාමීන් වහන්සේගේ අවසර ඒ වගේම මේ වැඩසටහන සංවිධානය කරන්නට ඒ වගේම මෙම ආයතනය හරහා මෙම වැඩමුළුව එහෙම නැත්නම් ඔබට මේ අවස්ථාව ලබා ගැනීම කරුණායක ස්වාමීන් වහන්සේගේ උපන් මෞතුමියගේ ගම කිරිඳිගල එතුමිය බාල වෙලා එහෙම නැත්නම් එතුමියගේ ප්‍රාර්ථනාවක් අනුව තමයි අපේ
අපවත් වී වදාළ ඒ නායක ස්වාමීන් වහන්සේ මේ උපත ලැබුවේ. ඒ නිසා අපිට ලොකු ඉතිහාසයක් තියෙනවා බලංගොඩ කිරින්දිගල ගම්මානයේ. ඒ නිසා මේ උත්සව ශාලාව අපිට බෙහෙවින් අලංකාර කරලා මේ සියලු පාසුකම් ලබා දෙන්නට ජස්ටින් මැතිතුමා ඇතුළු මැතිණිය අපිට විශාල සහයෝගයක් දැක්වුවා. එතුමියත් මේ අවස්ථාවට සම්බන්ධ වෙනවා. එතුමිය ඇතුළු ඒ කාර්ය මණ්ඩලයේ සියලු දෙනාමත් ඉතාම අවසර පතමින් ඉතාම ගෞරවාන්විතව එතුමා ඇතුළු සියලුම දෙනා පිළිගනිමින් මම හිතන්නේ මේ වැඩසටහන කාල වේලාව ඉක්ම ගිය නිසා මම හිතන්නේ අපිට හැකි ඉක්මනින් ආරම්භ කරන්න තියෙනවා. තවත් ගොඩාක් දේ කියන්න තිබුණත් මේ අවස්ථාව මම අපේ අධ්‍යක්ෂකතුමාට ප්‍රසන්න මැතිතුමාට අපි ඉදිරියේදී එතුමා ප්‍රකාශ කරાવી ඒ අවස්ථාවේදී ඔබ දැනුවත් වේවි මේ වැඩසටහනේ තියෙන ශක්තිමත් භාවය. ඇත්තටම මට හරිම සතුටු දවසක් අද. මම දන්නවා ඔබ සෑම කෙනෙක්ම කුතුහලයක් ඔබ තුල තියෙනවා. දුරකථනයේ කතා කරපු අවස්ථාවල මාත් එක්ක සමහර අය සාකච්ඡා වුණේ කතා කළේ මේ වැඩසටහන සාර්ථක වෙයිද මේ තුලින් අපිට සිතක් වෙයිද කියන එක මම හිතන කීප දෙනෙක් මාත් එක්ක කතා කළා. සමහර අය නම් මේකට ගොඩාක් සතුටින් මාත් එක්ක සම්බන්ධ වුණා. සමහර අය මම හිතන්නේ මේ වෙනකොට මේ වැඩසටහන් වලට සම්බන්ධ වුණු අය ඇති කොරියානු රාජ්‍යයේ යෑමට එක්සෑම් එහෙම නැත්නම් විභාග ලියලා සමත් වෙලා ඒ අය තවම පෝලිං වල ඉන්නවා. නමුත් තාම යන්න බැරුව ඉන්නවා. විශාල ප්‍රමාණයක් මම හිතන්නේ 2007 මම පළවෙනි එක්කෙනාව මැද්දකන්දෙන් යවනකොට ඊයින් පස්සේ අපිට ලොකු සතුටක් මට දැනුණා. මැද්දකන්ද ප්‍රදේශයෙන් බලංගොඩ ආසනය තුල විශාල පිරිසක් අත්තුඹර ගත්තොත් ලංකාවම ගත්තොත් කොරියානු රාජ්‍යයේ රැකියාව වලට ගිහිලා අද අපිට සතුටටපත් වෙන්න පුළුවන් ඒ අයගේ ආර්ථික තත්ත්වය වැඩි දියුණු වෙලා ඉන්නවා. ඒ නිසා ඔබට මේ අවස්ථාව මම හිතන්නේ ඊටාම බෙහෙවින්ම වටිනවා. ඒ නිසා ඔබගේ කැපවීම තුල ඔබගේ කාරුණික මැදිහත් වීම තුල මේ වැඩසටහනට සබන් දීලා මේකේ අධ්‍යයනය ඔබ ලබාගෙන මේ වැඩසටහන තුලින් ඔබගේ අනාගතය සාර්ථක කර ගැනීමට හේතු වේවා වාසනාව වේවා කියා මම ප්‍රාර්ථනා කරමින් පිළිගැනීම කතාව අවසන් කර සිටිනවා. කවුරු නම් කෙනෙක් මට පිළිගන්නට නොහැකි වුණා නම් මා කරේ මේ අපේ වැඩ ඒ වගේම ශ්‍රී ලංකා නිදහස් පක්ෂ දිස්ත්‍රික් සංවිධාන කුමාරී ජයසුන්දර මහත්මිය අතුරුව සම්බන්ධව සිටින සියලුම භවතුන්ගෙන් අවසරයි. අපි අද දින අපේ මේ බලංගොඩ ප්‍රාදේශ සභාවේ උපසභාපති අපේ හිතවත් නිහාල් විද්‍යානන්ද මහත්මයා ආරාධනය කළා බඳව නිවැරදි අවබෝධයක් ජපානයේ පිළිබඳව ඒ ජපානයේ නීති රීති පිළිබඳව ඒ වීසා ලබා ගැනීම පිළිබඳව ඊළඟට ඔබ තෝරාගත යුතු මාර්ගය මොකක්ද? ඔබට මේ සඳහා කොපමණ කාලයක් ගත වෙනවද? මේ සියලුම ප්‍රශ්න මේ වෙනකොට ඔබේ හිතේ නලියන තියෙනවා නම් අපිට අපේ රට ගොඩගන්න හරිම ලේසි. මේ උද්‍යෝගී තමයි අපි තෝරන්නේ. අපේ ගරුතර නායක ස්වාමීන් වහන්සේ කිව්වා මුචි පැහැදිලි කිව්වා. මම ඒකත් අල්ලලාම ඔයගලන්ට මේ කතා කරන්න පටන් ගන්නවා. මම අවසර ගන්නවා ප්‍රාදේශීය සභාවේ අපේ සභාපතිතුමා විජයානන්ද මැතිතුමා ගරු සභිකයන් සියලු දෙනාගෙන්ම වගේම අපිට නිරන්තරයෙන්ම ආගමනානුකූලව අපිට මම හිතන්නේ සභාපතිතුමා ගෙනල්ලා දුන්න ඇප්ලිකේෂන් 350 මගේ මතකයේ මම ඔක්කොම බැලුවා නෑ. ඔක්කොම බලලා මගේ ආයතනයේ ඉඳාරින් දුන්නේ දරුවන්ට කතා කරලා කියන්නේ අපි සභාපතිතුමාගේ උනන්දුව හා උද්‍යෝගයට උත්තරයක් දැන් ලැබිලා තියෙනවා. අපි ඔයගොල්ලන්ට කියලා දෙන්න මේ මහත්මේ රත්නපුර ප්‍රාදේශීය සභාවේ රත්නපුර නගර සභාවේ නගරාධිපතිතුමත් එක්ක නගර සභාවේ සියලුම මන්ත්‍රීවරු මූලස්ථාන පොලිස් පරීක්ෂකතුමා නිවිතිකල ප්‍රාදේශීය සභාවේ සභාපතිතුමා නිර්ධාරි කඩුල්ලක් සහභාගී මම නිකමට නිකම් මේක මොනවද ලොකු දෙයක් ඉතලා නෙමෙයි රැකියාවක් කරන දරුවෝ අත උස්සන්නේ තමයි 700 ගානක් විතර ඉන්නේ 700
අපේ රටේ තියෙන ප්‍රශ්නේ. මේ ප්‍රශ්නෙට රැකියාවල් නැහැ. ඉගෙන ගත්ත රැකියාවල් නැහැ. සුදුසු රැකියාවල් නැහැ. එතකොට අපි අසරණ වෙනවා. හැබැයි මේකට මෙන්න මේක තමයි. ඔය අතරේ අපිට මානසික ගැටලුවෝ මුල් ලෝකෙම බලපෑව කොවිඩ් ප්‍රශ්නේ ඕකත් එක්කත් අපි තවත් පල්ලෙහාට වැටලා තියෙන අපේ රට. තාම ලෝකේ රටවල් 212 රටවල් 6 ක්‍රියාත්මක වෙන්නේ. අපිට නිදහස් වෙලා තියෙන රටවල් 6. 212 රටවල් 6. අපි තාම ඉන්නේ තාම අසරණ තත්ත්වයක. හැබැයි තව නොබෝ දිනකින් මේ රැකියාව වෙනදපොළ විරුද්ධ වෙන්න මේ වෙනදපොළ ආක්‍රමණය කරගන්න බැරි වෙනවා. අපිට ගොඩාක් කාලයකින් ඉඳන් ඔය සිදුවීම සිද්ධ වෙලා තියෙනවා මේ ශ්‍රී ලාංකික කියන්නේ. අපි ලෑස්ති වෙනකොට තව කෙනෙක් එතෙන් ඇවිත් ඉවරයි. තව කෙනෙක් එතෙන් ඇවිත් ඉවරයි. මේ අවස්ථාවේදී අපිට අවස්ථාව ලැබිලා තියෙනවා අපි සූදානම් නොවුනොත් අපිට යන්න බෑ. ඒ සූදානම ගන්නවා වෙන රටවල්. අපි වගේම දුප්පත් රටවල් ඉන්න ඕගොල්ලෝ වගේම ඉගෙන ගන්න ළමයි මේ රටවල් වල ගොඩක් ඉන්නවා. අපි සදාකල් දුප්පත් ශ්‍රී ලාංකික හැටි ජීවත් වෙන්න සිද්ධ වෙනවා. ඔන්න ඔය අභියෝගේ බාර අරගෙන අනුමැතිය නැත්නම් අපි නීති අනුකූලව ඒ රටට ඇතුළු වුණා කියලා පිළිගන්නේ නැහැ. ඒ හින්දා මෙම වැඩසටහන අපි විදේශයෙන් ඉදිරිපත් කරලා ඕගොල්ලන්ට මේ වැඩසටහන යොමු කර ගැනීම තමයි මුඛ්‍ය පරමාර්ථය වෙලා තියෙන්නේ අදදී. ඕගොල්ලෝ ඕනේ මේ දෙවියන් කියන නම විදේශ සේවා නීති කාර්යාලයෙන් කතා කරලා මේ දෙවියන් කියන නම තියෝදායි ලංකා ඉන්ටර්නැෂනල් දුක්ඛිරිය සමාගම කියන ආයතනයේ පිළිබඳ තොරතුරු විමසීමක් කරොත් ඒ තොරතුරු අවශ්‍ය සියලු විස්තර ඔබලන්ට ලබා දෙන්න විදේශ සේවා නීති කාර්යාලයේ ලැබී මේ ගතමයිදී හරේ ෆර්නැන්ඩස් එතුමා ඒක අස්සම් කරන්න කියලා එතුමාත් දෙනවා. එතුමාට දැනීමක් දෙන්නේ මේ කිව්සුම මොනතරම් වටිනවද නැද්ද කියලා. පස්සේ තමයි අපිට තේරෙන්නේ මේ රට එන්නේ ඩොලර් වල හිගේ මත වෙනකොට අපිට නෙමෙයි මුළු රජයකම දෙන්න තියෙන්නේ ලංකාව පාලනය කරන සියලුම අයට දෙන්න තියෙන්නේ අපි මොකක්කෝ වැඩසටහනක් ක්‍රියාත්මක කරනෝනේ අපේ රටට විදේශ විනිමය බලාගෙන ඉන්නේ. විදේශ විනිමය. අපි අපේ රටේ ඉන්න මොනවා කරත් වැඩන්නේ අපිට අපේ රටේ සල්ලි එතනම කරගෙනවා මිසක සල්ලි ඉපදෙන්නේ නැහැ. මුදල් ඉපදෙන්නේ නැහැ. හැබැයි ඕගොල්ලෝ විදේශයට ගිහලා රැකියාවක් කරපැත්තේ ඕගොල්ලෝ සල්ලි උපද්දවන. ඒගොල්ලන්ගේ සල්ලි අරගෙන අපේ රටේ බැංකුවට ගොඩනගනවා. හොඳයි මම සුළු වෙලාවකට මගේ කතාව නවත්තනවා. මේ අපේ ආයතනයේ ප්‍රධානිය විශාන්ත ආරියරත්න එතුමා දැන් මේ ජපාන් ජාතික නියෝජිත කණ්ඩායමත් සමග ඔබතුමාට කෙටි සාකච්ඡාවකට එනවා. මම ආරාධනා කරනවා විදේශ විනිමය ඉපදීමේ වැඩසටහනකට ඕගොල්ලන් ඇතුළු කරන්න ඕන කියලා දැන් අපේ රටේ පාලන තත්ත්වයේ තේරුම් ගන්න තියෙනවා. එහෙම තේරුම් ගන්න මේ වැඩසටහනට ලොකු දායකත්වයක් දෙනවා. කොහොම හරි අපි මේ දරුවන්ව අරිමු. මේ සඳහා ක්‍රමවේදයකුත් හදලා තියෙනවා. ඔයගොල්ලන්ට මූල්‍ය දායකත්වය ලබා දෙනවා වැඩේ මගින්. මග පෙන්වීම කරන්නේ නීති අනුකූල ආයතන කීපයක් ලංකාව තුළ පිටවලා තියෙනවා. විදේශ සේවා නීති කාර්යාලයට අනුබද්ධව ඒකත් ඇතුළුව මේ විදිහට සංවිධානාත්මක වැඩසටහන මෙතන ක්‍රියාත්මක වෙනවා. ජපානයේ වෙනවා. අවුරුදු 19 අවුරුදු 40යි 4 වෙනවා. 1 2 ටැටු එකක් ගහලා තියෙන්න බෑ. ටැටු එක කියන්නේ හැමෝම දන්නවා අපි අර පාච්චා කරනවා කියලා කියන්නේ. ටැටු එකක් ගහලා තියෙන්න බෑ. මෙඩිකල් එකට දානවා මෙඩිකල් එක සමත් වෙන්න. 2 දෙවෙනි සුදුසුකම්. තුන්වෙනි සුදුසුකම්. අපේ ගරුතර නායක සෝන්මාස් කිව්වා ජපානයේ යනවා නම් අනිවාර්යෙන් භාෂාව අනිවාර්යයි. මොකද ජපානයේ ඉංග්‍රීසි භාවිතා වෙන්නේ නැහැ. මොනම එකකටවත් ජපානයේ කිසිම අමතක් නැහැ. ඒකේ රටේ අනන්‍යතාවය. ඒ හින්දා අපිට සිද්ධ වෙනවා උන්වහන්සේ දවතු විද්‍යාවම ජපාන රටට ඇතුළෙන් ඔයගොල්ලෝ බලාපොරොත්තුවක් තියෙනවා ඒ භාෂාවේ යම් තරමකට ප්‍රවීණත්වයක් ලබා ගැනීම. එතකොට තුන්වෙනි සුදුසුකම තමයි ජපානයේ බලන්නේ නැහැ
ගහලා තියෙනවද නැද්ද? ටැටු ගහලා තිබ්බොත් ඒ අවස්ථාව අහිමි වෙනවා. ඔන්න ඒ සුදුසුකම් තුන සම්පූර්ණ කරන ඕනෑම කෙනෙකුට අපේ ආයතනය තුලින් මේ විදේශ රැකියාවට ඇතුළු වීමේ අවස්ථාව අපි ලබා දෙනවා. ඔය සුදුසුකම් තුන සම්පූර්ණ කරන ඕනෑම කෙනෙකුට මම මෙතන ගත්තොත් මේ බලංගොඩ ප්‍රදේශය තුළ අපේ කර්මස්ථානයේ සුදුසුකම් තුන සම්පූර්ණ කරපහ අවිස්සාවෙල්ල ඇඹිලි පිටිය ඔය ස්ථානවල තමයි 3000 කියනවා. හැබැයි මදි. ඒ හින්දා මේක පාඨමාලාවට ඔබ ඇතුල් කරනවා දවස් 24ක් පාඩම් 36ක් තියෙනවා දවසට පැය 4ක් උගන්වනවා. දවසට පැය 4ක්. දැන් අපේ රටේ ඉගෙනීම් කටයුතු ගියාම පැය 10 12 උගන්වනවා. උදේ 7 ඉස්කෝලේ ගියාම එකමාර වෙනවා අම්මා පස්සලතර පයින් ගන්න පරයක් පන්නේ උගන්වන්නේ. පැය 24න් පැය 4ක්. පැය 20ක්ම ඒගොල්ලෝ කියන්නේ වෙනත් ක්‍රියාකාරකම් වල දෙන්න ඕනේ. මෙතන මේක ඇතුලේ පොඩි සයන්ස් කරන තමයි අද උදන්නේ. පොඩි කෝරයක් පොඩි ගෙඩියක් ඔක හතරට බලපුවම එක කෑල්ලක් තියෙනවා අපේ ළමයි හයිදෙන හිටි. ඒක යන්නේ දන්නවා සයන්ස් කරපු දරුවෝ. මේ කිප් එකට අල්ලන ප්‍රමාණයක් තියෙනවා. මේ කිප් එකට අල්ලන ප්‍රමාණයක්. අපි වැඩිපුර දෙයක් මේ කිප් එකට දැම්මොත් කිප් එකට ඇතුල් වෙනවා එහා පැත්තෙන් හැදෙනවා. මම කෙටි උදාහරණයක් කියන්නම් පොඩි වීදුවක් තියෙනවා ජෝකෝ වතුරක් තියෙනවා. අපි මේ වතුරේක මේ වීදුරුවට දාන්න ඕන. අපි මේ ජෝකේ වතුරේක සම්පූර්ණ වීදුරුවට දැම්මොත් මොකද වෙන්නේ? ජෝකෝ තියෙනවා පොඩි වීදුරුවක්. අපි උත්සාහ කරනවා ජෝකේ වතුරේක සම්පූර්ණ වීදුරුවට දාන්න. ඒගොල්ලෝ දන්නවා ඒගොල්ලෝ කියන්නේ පැය 4යි ගන්න. මේ භාෂා වැඩසටහනේ උගන්වන්නේ පැය 4යි. සිස්ටම් එක තනිකරම ජපාන. සිලබස් එක තනිකරම ජපාන. අපි ඒක තමයි කැනඩිය විශ්වවිද්‍යාලයේ N1 කියන ලෙවල් එක සමත් ගුරුවරු කණ්ඩායමක් යොදවලා ඔයගොල්ලන්ට මේ පාඨමාලාව කරන්නේ. ඒගොල්ලන්ට උපදෙස් දීලා තියෙනවා ජපානයේ මේ උපදේශක මණ්ඩලයක් එකගෙන ඉන්නවා. ඒගොල්ලෝ දෙනවා මෙන්න මේ ක්‍රමයේ යටතේ මේ පාඩම් 36 උගන්වන්න දවස් 24කට. පැය 4 ඒවා 24. මේ විභාගය සමත් කරගන්න පුළුවන්. මේක සරල විභාගයක්. මම අර පහේ ඉස්සත් යා සමානයි කිව්වේ ඒකයි. පැය එකමාරක් සම්පූර්ණ ඉතිගාන්න තියෙනවා. අපිට ලියන්නේ කිසි දෙයක් නැහැ. අපි මේ පාඨමාලාව හරියට මේ පාඩම් 36 ඔළුවට දාගත්තොත් කිසි කතාවක් නැතුව හරියට ජපානයේ පවත්වන දිනේට ගියා මේකට ඉතිහාලා පාඩම් ටික ඇතුලේ ප්‍රශ්න ටික අහලා තියෙනවා. පැය එකමාරක්. දැන් ඕලෙවල් කරපු දරුවෝ දන්නවා ඒකව ටිකක් අමාරුයි. ඕලෙවල් කරපු දරුවෝ දන්නවා විෂය 9කට කොච්චර මහන්සි වෙන්න ඕනද මොන තරම් ලියන්න තියෙනවද විභාගෙට. මම මේක තමයි කිව්වේ ඒගොල්ලෝ හඳුන්වලා දෙන්නේ. එහෙම පහේ ශිෂ්‍යත්වය හා සමානයි. ඔන්න ඔය වැඩසටහනට ඔයගොල්ලෝ ඇතුල් කරනවා. ඔයගොල්ලෝ මේ වැඩසටහනට සූදානම්යි. අපි අද අපේ ඇප්ලිකේෂන් එකක් දෙනවා වෙනම. ඒ ඇප්ලිකේෂන් එක ඉවරදී ඔයගොල්ලෝ අපිට බාර දෙන්න. ඒ තහ විතරක් අපි මුදලක් අය කරනවා. ඒක රුපියල් 35000ක් වෙනවා. මේ ජපාන් වැඩසටහන තුලදීම ඔයගොල්ලන්ට වියදම් කරන්න වෙන මුදලින් වියදම් කරන්න වෙන එකම මුදල තමයි රුපියල් 35000. සමහර වෙලාවට මට සමහර දෙමව්පියෝ කියනවා සර් මේක වඩා අඩු ගානකට උගන්වන්න බැහැ. මේක මගේ තීරණයක් නෙමෙයි. මේක ආයතනයේ පරිපාලන මණ්ඩලයේ ගත තීරණයක්. මම ඒකට දෙමව්පියන්ට කියනවා අම්මේ දරුවට ෆෝන් එකක් තියෙනවා. ඔය ෆෝන් එකේ බිල කීයද? අපේ මේ දරුවෝ ඔක්කොම ගත්තාම ඔය නම දරුවේ කාම රුපියල් 25000ක් නෑ ෆෝන් එකක් තියෙනවා. ප්‍රයෝජනයක් තියෙනවද? අපිට හානියක්මයි සිද්ධ වෙන්නේ. රුපියල් 25000ක් නෑ ෆෝන් එකක් තියෙන හැම දරුවෙක්. හැබැයි අපි රුපියල් 25000 ගැන කතා කරපුවම සමහර විට දෙමව්පියෝ පොඩ්ඩක් ඇස්තුල දාගන්නවා. හැබැයි දරුවට අරන් දීලා තියෙනවා රුපියල් 25000ක් ෆෝන්. අපි මේ 35000 ගෙවන්න කරලා දරුවෙක් මේ වැඩසටහනට ඇතුල් වෙලා මේ මාසයක කාලේ ගියොත් කිසි කතාවක් නැතුව ජීවිතේ අවුරුදු දැන් මේ දරුවෝ අවුරුදු 20 සම්පූර්ණ තව අවුරුදු 70ක් කාටවත් අත නොපා ජීවත් වෙන්න පුළුවන් අවස්ථාවකට ඔයගොල්ලෝපත් වෙනවා. මුළු ලංකාවම කන්නේ නැතුණා
ඒ අවස්ථාවත් ඕගලන්ට දෙන්න තමයි අපි මේ මහන්සි වෙන්නේ. අවුරුදු 20 දරුවෝ තව 70ක් වෙනවා 80යි. සාමාන්‍ය අපි ආයු කාලේ ඉඳන් දැන් අවුරුදු 60යි 70යි. ඒ වුණාට මම මේ ප්‍රාර්ථනා කරනවා මේ කාලේ ජීවත් වෙන්න ලැබේවා කියලා. මේ බලනකොට අපි 50 60ක් කිසි කරදරයක් නැතුව කාටවත් ඇවිල්ලා 6 දවසකට. දැන් ලක්ෂ 5 ලෝණයක් ගෙවන්නේ කොහොමද? ගෙවන්න බෑ. ඉතින් අපිට හරක ගන්න ලෝන් එක හම්බෙන්නේ නැහැ. එහෙම යොමු කරලා ඔයගොල්ලෝ විභාගේ සමත් වෙලා ඒ සුදුසුකම සම්පූර්ණ කරගෙන අවශ්‍ය සහතික පත්‍රික අපි ඉදිරිපත් කරාට පස්සේ අපේ කම්පැනි අතේ තමයි දුර වැඩ කරන්නේ තියෙන්නේ. අපි ඔයගොල්ලන් අපේ ආයතනයේ දැනුම මතක් කිරීමේ පන්තියකට යොදවලා මාස 2ක් දින 8ක් නැවත මතක් කිරීමේ පන්තියකට යොදවලා දෙවැනි අවස්ථාවත් ඔයගොල්ලන්ට ලබා දෙනවා මේ විභාගය සමත් කරලා දෙන්න. අපි ගාව සල්ලි නැහැ. අපි ගාව සල්ලි තිබුණේ නැහැ. ජපානයේ එක පුරවැසියෙකුට ලක්ෂ 3 ගානේ බෙදුවා නැවත ආපහු ලබා නොගන්න ලක්ෂ 3ක්. අපේ ලංකාවේ බෙදලා වලින් ලක්ෂ 3ක් බෙදලා තිනවා කෝටි 12ක නැවත ආපසු අය නොකරගන්න. මේ කොවිඩ් පීරියඩ් එකේදී මිනිස්සුන්ට වෙන අපහසුතාවය වළක්ව ගන්න ජපානයේ ගත පියවර. එතකොට ඔයගලන්ට වැටහීමක් එයි මොන තරම් ආර්ථික ශක්තියක් තියෙන රටක්ද මේ ජපානය. එතකොට අපේ නායකයන් වහන්සේගේ ඒ අදහස මම 100% එක වෙනවා. එතුමා කොහෙන් හරි අපේ සෝයන් වහන්සේ කොහෙන් හරි තොරතුරු හරියට දැනගන්න තමයි ඒක කතා කරේ. මම ඒක තහවුරු කරනවා. ලෝකේ දෙවන ආර්ථික බලවත් දෙවන ජපානයේ ඉදාගන්න අඩුයි. ලෝකේ වැඩිම දිවි නසාගෙන ඉන්නේ ජපානය. දිවි නසාගෙන. ඒක තමයි ඒගොල්ලෝ වැඩ කරනවා මේ. ඒකට කියන්නේ වැඩ මේනියාව. නාම වයින් එකට අරගෙන. වැඩ මේනියාව කියලා කියන්නේ අපේ රටේ භාෂාව. ඉච්ඡර වැඩ කරනවා. ඒ වැඩ කරන හින්දා තමයි රටේ එතෙන්ට ගිහිල්ලා තියෙන්නේ. ආර්ථිකය එතෙන්ට ගිහිල්ලා තියෙන්නේ. අපි ඇත්තටම වැඩ කරන්නේ නැහැ. ජපාන් ජාතික මම 10ක් තිබුණේ ඉඳන් මම හරියට මේක දන්නවා. ජපාන් ජාතික හිතන්නේ ලංකාවේ අය ලංකාවේ ශ්‍රමිකයෝ පැය 8 පැය 2යි වැඩ කරන්නේ කියලා. පැය 2යි. අපිට ඒක කියනවා ඒක. ජපාන් ජාතික විශ්වාස කරන විදිහට ශ්‍රී ලාංකිකයෝ වැඩ කරන්නේ දවසකට පැය 2යි. හැබැයි අපි පැය 8කට පරිගන්නවා. පැය 2යි. ජපාන් ජාතිකෝ හරියටම පැය 8ම වැඩ කරනවා. ඒ පැය 8ම වැඩ කරන හින්දා ඒගොල්ලෝ පෙන්නනවා තමයි කාන්තාව ජපාන් ජාතිකයන් කොහොම කරන්නේ කොහොම අඩු ප්‍රමාණයක් තමයි සිද්ධ වෙන්නේ. දියුණු රට දැන් වැඩ කරන්නේ මිනිස්සු නෑ අවුරුදු 30ක විතර ඉඳන් මේ ක්‍රමයේ ඇවිල්ලා දැන් ජනගහනය ප්‍රමාණිකෝලව තරුණ ජනගහනය අඩු වෙලා තියෙනවා. මේ හේතුව හින්දා තමයි ජපානයේ හොරෙන් පනින්න ඒගොල්ලෝ අවස්ථාව දීලා තියෙන්නේ. හොරෙන් පන්න. ඔය පොඩි සෙල්ලම් දාලා ලක්ෂ 12යි නම් දැන්වත් කාලෙ විතර දැන්
tutto questo in natura. ඒ කතා කරමු නැත්තුමා කුකුතොමේ ජපානයේ සම් කියලා කියනවා අපේ මහත්මයා කියන එකට කුකුතොමේ චූකියෝ කියෝදොකුමියයි කියලා ඉන්ටර්න් ට්‍රේනින් ඒ කියන්නේ තාක්ෂණ පුහුණු යටතේ ජපානයේ ගෙනවන සංවිධානයක ප්‍රධානයයි අපිට සම්බන්ධ වෙලා ඉන්නේ නමෝයා ප්‍රදේශයේ ඉඳලා ලොකු මහත්මයා ඇවිල්ලා ඉන්නවා අපිට සම්බන්ධ වෙන්න ඊට පස්සේ ඉන්නවා ඉතින් අපේ ජපානයේ නමයන් අපිට රැකියා සපයලා දෙන්න විශෝකා ප්‍රදේශයේ මේ මුස්ලිම් පුරු වැඩසටහන සමග අවුරුදු ගානක අත්දැකීම් තියෙන නමුත් ලංකාවත් එක්ක පළවෙනි වතාවට වැඩසටහන පටන් ගන්න ඊට කලින් චීනයේ සහ වියට්නාමයේ කට්ටිය ජපානයේ ගෙනල්ලා සම්බන්ධීකරණය කිරීම සම්බන්ධව ලොකු අත්දැකීමක් තියෙන මේ Yagita. Konnichiwa. Dunia තමයි ගොඩක් ජෝගා ප්‍රදේශ ලංකාවේ ළමයි හඳුන්වා දෙන්න තියෙන ආයතන විචාර ප්‍රමාණයක් කියලා කියන අඳුරගත්ත ඒ සඳහා ඉතින් අපි සහයෝගය දෙනවා පිටින්ද ලංකාවේ මේ ලංකාවේ අයව මේ සාපේක්ෂව සම්බන්ධ කරගන්න. ඒ වගේම අපි ප්‍රධාන වශයෙන්ම හඳුන්වා දෙන්න බලාපොරොත්තු වෙනවා මේ දෙවිචි යු මහත්මයා konnichiwa. Devi Mahanya Nakaranne, එතුමා SLPRO Sri Lankan Promotion Organization කියලා ආයතනයක් ඉදිරියට තියෙනවා ලංකාවේ ආයතන මොකද ලංකාවේ ළමයි ජපානයේ පැමිණීම සඳහා විශේෂයෙන්ම ස්ථාන තුනක් පවතී. මම හිතන්නේ ඔබතුමාලා තේරෙන්නේ මේ තේරුම විශේෂ සේවාවක් මේ කාරණේ කියන්නේ අතනම අපි ප්‍රධාන වශයෙන්ම ජපානයේ තාක්ෂණික පුහුණු විෂයයකදී මේ දේශවලදී ජපානයේ ඇවිල්ලා තියෙනවා ලක්ෂ 3-4 වගේ ප්‍රමාණයක් ජපානයේ තියෙනවා තාක්ෂණික පුහුණු වලට. නමුත් ලංකාවේ ඉන්නේ 1000 තමයි. ඉතින් ඒක හේතුව තමයි ලංකාවේ ඔය කියපු ලබාගන්නට වගේ මේ උපදින සිස්ටම් එකයි උතිරසා කියන්නේ මේ පයිසරයි කම්පැනි සම්මානිකරණය කිරීමේ දුර්වලතාවය නිසා අපි යවනවා කියලා හැම වෙලේම අපි ජපානයේ කරගෙන යවනවා කියලා ලංකාවේ ඇඩ්මිෂන් තමයි වැඩේ යනවා අපි ඉතරම පිළිගන්නවා මේ පිළිගන්න හඳුන්වනවා මොකද මේ වගේ කණ්ඩායම් කීපයක් එක්ක අපි කරනවා Campero categoria. එතුමා විතරක් ජපානයේ 1000ක් දෙනෙක් කියන්නේ 1000ක් දෙනෙක් ගෙන්නවන්න විශාල ව්‍යාපාරයක්. ඒ කියන්නේ ජපානයේ රැකියා වලට බඳව ගන්න තැන් එක්ක එතුමා වැඩිලා 1000ක් ගෙන්නන්න ව්‍යාපාර වැඩසටහන මෙයාලා වලට ආරම්භ කරලා තියෙනවා කියලා එතුමා කියනවා මේ ලංකාවේ ළමයි ගෙන්නේ. අපිට කියන්න තියෙන්නේ ඉක්මනට සුදුසුකම් හදාගෙන ජපානයේ පැමිණෙන හැමෝටම ජපානයේ ඉඳලා බොහොම ඉන්නයි ගුරුවරුනේ ජපාන් භාෂාවට පුහුණු අවසරයලා ඒ පුහුණුව සඳහා නමුත් අපිට ඒක සැකයක් කරගන්න බැහැ. නමුත් ඔබට අද සමාජමත් සමග සම්බන්ධ වෙලා රැකියා අවස්ථා ලබා ගන්න පුළුවන්. මේක ඔබගේ ඉලක්ක සපුරා ගන්න පුළුවන් අවස්ථාවක් කරගනි. ඔබට මේ සඳහා අවසාන අධ්‍යයනය තමයි උත්තර අපොලිටි ප්‍රාන්තා මායිකාව බලකොටදී විශාල කාර්යභාරයක් කරලායි ඔබේ කුමාරි මේ අපේ රටේ තියෙන තත්ත්වයත් එක්ක දරුවෝ මොනතරම් දුරට ඉගෙන ගත්තත් උපාධියක් ගත්තත් මිහල් බැතිතුමාගේ ආරාධනාව පිළිගෙන
තීරණය වෙන්නේ පාසලේ ගුරුවරු සහ විදුහල්පතිවරු ඒ වගේ අධ්‍යාපන අමාත්‍යාංශයේ අරන්. ඒ මතයේ ඉඳලා මම මේ ප්‍රශ්නේ අහන්නේ කී දෙනෙකුට Tamanට අයිති ගයක් සාදා ගැනීම සඳහා ඉඩම තියෙනවා. ඒ කියන්නේ තමන්ගේ අම්මලාගේෝ නැත්නම් තාත්තාගේෝ නැත්නම් නෑදෑයෝ ඕගලට කිසිම ප්‍රශ්නයක් නැතුව ඔප්පුවක් නැතත් ඉඩමට අයිතියක් නැතත් තමන්ට මරණකම් ජීවත් වෙන්න පුළුවන් ඉඩමක් තියෙන කී දෙනෙක් ඉන්නවද කියලා මට අතවසලා කියන්න පුළුවන්ද? நபர்களுக்கு கூறியிருக்கிறேன். நினைக்கிறேன் 25 பேர் வந்திருப்பீர்கள். நீங்கள் சற்று சிந்திங்கள். உங்களுக்கு நான் நினைக்கிறேன் இதுவரை காலமும் இவ்வாறான ஒரு வெளிநாட்டுக்கு செல்வதற்கு அல்லது ஜப்பான் நாட்டுக்கு செல்வதற்கு இவ்வாறான அழைப்பு கிடைத்த ஒரு சந்தர்ப்பம் உங்களுக்கு கிடைத்திருக்க முடியாது. ஆகவே இன்று யாரோ என் மூலமாகவோ அல்லது வேறொரு மூலமாகவோ இன்று உங்களுக்கு அந்த சந்தர்ப்பம் கிடைத்திருக்கின்றது. இந்த சந்தர்ப்பத்தை நீங்கள் சரியான முறையிலே பயன்படுத்தி கொண்டால் நம்முடைய சமூகம் பொருளாதார ரீதியிலே முன்னேறுவதற்கும் உங்களுடைய குடும்பம் உங்களுடைய உற்றார் உறவினர்கள் அவ்வளவு பேரையும் நீங்கள் நல்ல முறையிலே பொருளாதார ரீதியாக உயர்த்துவதற்கு